කතා කරමු දැනට මාකට් එකේ මිල අඩුවටම ගන්න පුළුවන් හොඳම tripod එක ගැන. ඉතින් ආයිබෝන් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමෝම. ඉතින් අදත් ඔයාලා මේක තුලා ඉන්නේ වෙනද වගේම ඉස්සෙල් ඉඳලා බ්‍රෝ YouTube channel එකත් එක්ක. ඉතින් අද මේ වීඩියෝ එකෙන් ඔයාලට budget tripod review එකක් තමයි මම අරගෙන අවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයාලා දන්නවා ඇති මගේ tripod එක දැනට දින කිහිපයකට කලින් break down වුණා. ඉතින් මේ ගැන දන්න පිරිසක් ඉන්නවා, දන්නේ නැති පිරිසක් ඉන්නවා. ඉතින් මගේ live ස්ට්‍රීම්ස් වලට වගේ සෙට් වෙච්ච කට්ටිය අනිවාර්යයෙන් මේ ගැන දන්නවා. ඉතින් අපි ඒ වෙලාවේ පත් වෙච්ච අපහසුතාවය ගැන අපි හැමදෙනෙක් දන්නවා. ඉතින් ඒ දවස්වල මම පාවිච්චි කරේ මෙන්න මේ වගේ selfie stick එකක්. ඉතින් මේ selfie stick එකට අපිට මෙන්න මේ වගේ පොඩි tripod එකක් සම්බන්ධ කරලා මේක මෙන්න මේ පල්ලහැට වගේ සම්බන්ධ කරලා අපිට මේක මොනෝපොඩ් එකක් එහෙම නැත්නම් මිනි පොඩ් එක නම් කියනවා මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. මේ ගැන මම කලින් වීඩියෝ එකක් හදලා තිනවා. බැලුවේ නැත්නම් දැන් මේ උඩ එන කාඩ් එක ක්ලික් කරලා ඒ වීඩියෝ කාඩ් බලන්න පුළුවන්. ඉතින් ඒක තමයි මම මෙච්චර දවස් මගේ ප්‍රොඩක්ෂන් හැම එකකටම පාවිච්චි කරේ. ඉතින් මට හිතුණා මේක හරියන්නේත් නෑ. අනික මේක මෙතනින් ඇත්තටම මේ tripod එක සම්බන්ධ කරන තැන සහ මේ selfie stick එක සම්බන්ධ කරන තැනින් මේක කැඩුනා. ඉතින් ඒක නිසා තනිකරම selfie stick එකේ විතරයි මෙච්චර දවස් වීඩියෝස් කරේ. ඉතින් කොහොමද ඒ ගැන අපි කතා කරලා වැඩි ඉතත් මන්ද. ඉතින් මේ හින්දාම මම මේක අයින් කරලා දාන්න හිතුවා. මේක මම selfies කරන්න වගේ පාවිච්චි කරන්න හිතුවා. ඉතින් කොහොමද මේ හේතුව නිසා මම ගොඩක් quality මිල අඩුවට මාකට් එකේ tripod එකක් හොයලා බැලුවා. ඉතින් මෙතනදී මට හොයාගන්න පුළුවන් වුණා මෙන්න මේ Weifeng WT-3540 කියන මෙන්න මේ සුපිරි tripod එක. ඉතින් මේක Weifeng සමාගමෙන් නිර්මාණය කරලා තියෙන්නේ සම්පූර්ණයෙන්ම DSLR mirrorless එහෙම නැත්නම් කැමරා එකක් පාවිච්චි කරන කෙනෙකුට. ඉතින් විශේෂයෙන්ම DSLR වගේ ගොඩක් බර කැමරාස් පාවිච්චි කරන කෙනෙකුට. ඉතින් ඔයාලම හිතලා බලන්න මම වීඩියෝස් කරන්නේ ස්මාර්ට්ෆෝන් එකෙන් කියලා ඔයාලා මේ වෙදින් දන්නවා. ඉතින් එහෙම ස්මාර්ට්ෆෝන් එකේ වීඩියෝ කරන මට මේ වගේ DSLR වලට ඩිසයින් කරපු tripod එකක් ගත්තාම මේකේ තියෙන සවිශක්තිමත් බව එක්ක ගොඩක් හොඳ වැඩක් මට මේකෙන් ගන්න පුළුවන්. ඉතින් මේක ගන්න පුළුවන් තැන් සහ මිල ගණන් ගැන අපි වීඩියෝ එකේ අන්තිමට කතා කරමු. right ඉතින් අපි මුලින්ම මේ tripod එක unbox කරලා බලමු මේකේ box එකේ ඇතුලේ අපිට මේක අසුරලා තියෙන්නේ මොන වගේද කියලා.
ඔයාලා අන්බොක්සින් එක දකින්න ඇති. ඉතින් අන්බොක්සින් එක දී ලොකු දේවල් බලා ගන්න ලැබුණේ ට්‍රයිපෝඩ් එක සහ පොඩි පේපර් එකක් තමයි අපිට බලා ගන්න ලැබුණේ. කොහොම වුණත් දැන් මේ වීඩියෝ එක ෂූට් කරන්නේ මේ අලුතෙන් මම ගෙන ආපු ට්‍රයිපෝඩ් එකෙන්. ඉතින් ඉස්සරහ ප්‍රොඩක්ෂන් ඔක්කොමත් වෙන්නේ මේ ට්‍රයිපෝඩ් එකෙන්. ඉතින් ඇත්තටම මේ ට්‍රයිපෝඩ් එකේ උස මාර මුසක් මේකේ තියෙන ඔයාලා දකින්න ඇති. අන්බොක්සින් එකේදීත් මේකේ බොක්ස් එකෙත් ඒකේ උස ගහලා තිබ්බා. මේකේ උස ඇත්තටම මිලිමීටර් 1575ක් වගේ උසක් මේකේ තියෙනවා. ඉතින් මගේ නහය ගාවට වගේ මේකේ උස තියෙනවා. ඉතින් මට ඒකම ගොඩක් ඇති මගේ ප්‍රොඩක්ෂන් ස්ටික් කරගන්න. ඉතින් ඒක මට ගොඩක් වටිනවා. ඉතින් ඒ නිසා තමයි මම මේ වගේ සවිශක්තිමත් ගොඩක් උස ට්‍රයිපෝඩ් එකක් මිලදී ගත්තේ. ඉතින් ඒ වගේම තමයි මේක උස් කරන්න පුළුවන් ගැන කතා කරනකොට ඔයාලා දැන් වීඩියෝ එකේ පේනවා ඇති. මේක අපිට පල්ලෙහින් පොඩි නොබ්ස් දෙකක් තියෙනවා. මේ නොබ්ස් දෙක රිලීස් කරලා මුලින්ම අපිට මේක උස්සන්න පුළුවන්. ඉතින් එහෙම මේ නොබ්ස් දෙකම රිලීස් කරලා ඉස්සුවට පස්සේ අපිට තව දුරටත් පොඩි වීල් එකක් දීලා දෙනවා. ඒ වීල් එක කරකවලා අපිට මේක තව දුරටත් හයිට් එක වැඩි කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔය එක අපිට ගොඩක් හොඳ උසකින් මේ ට්‍රයිපෝඩ් එක බලා ගන්න ලැබෙනවා. ඉතින් ඇත්තට මේකේ සවිශක්තිමත් බව ගැන තමයි මම ගොඩක්ම සතුටු වෙන්නේ. මොකද මගේ ප්‍රොඩක්ෂන්ස් වලට ඒක මට මාරම වටිනවා. කලින් මම යූස් කරපු ට්‍රයිපෝඩ්ස් එක බලපුවාම මේක නම් මාරම එක්ස්පීරියන්ස් එකක් තියෙන්නේ. ඉතින් ගොඩක් සුපිරි කියන්න පුළුවන්. මොකද ඇත්තට මේක හෙල්ලෙන්නේ නැහැ. කැඩෙන ප්‍රදේශය ගොඩක් අඩුයි. මොකද මේක සම්පූර්ණ ගොඩාක් තැන්වල මෙටල් වලින් ඩිසයින් කරලා තියෙන්නේ. සමහර තැන්වල විතරයි ප්ලාස්ටික් යූස් කරලා තියෙන්නේ. අවශ්‍යම තැන්වලට මෙටල් මේගොල්ලෝ යූස් කරලා තියෙනවා. කොහොම නත් මේ ට්‍රයිපෝඩ් එක ඔයත් මිලදී ගන්න ආසාවෙන් ඇති. එහෙම ඉන්නවනම් පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක්ස් දාලා දෙනවා. AliExpress දරා eBay ඕන සයිට් එකකින් ඔයාලට මේක ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේකේ මිල මම නම් මේක ගත්ත රුපියල් 5000කට ආසන්න මුදලකට. ඉතින් මේකේ ඒ වගේ ගණන් වලට තමයි 7000ටත් මේක අලෙවි වෙනවා. 7000 8000ට වගේ ගණන් වලට එක එක ගණන් වලට මේක අලෙවි වෙනවා. ඉතින් මම මිලදී ගත්තේ රුපියල් 5000ක් වගේ ආසන්න මුදලකට. ඉතින් මොකද හිතන්නේ මේ ට්‍රයිපෝඩ් එක ගැන? ඔයාගේ අදහස මතක තුපල්ලෙන් කමෙන්ට් කරන්න. ඒ වගේම තමයි තාම channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.